හොඳයි ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් ඔයාලා මගේ YouTube channel එකට. ඉතින් අද ඔන්න පොඩි වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. ඉතින් අද වීඩියෝ එකකින් කියලා දෙන්න යන්නේ මෙන්න මේ වගේ IrFZ44n කියන මෙන්න මේ MOSFET එක පාවිච්චි කරලා ස්විච් එකක් හදාගන්න විදිය ගැන. ඉතින් මෙන්න මේ MOSFET එකෙන් ටච් ස්විච් එකක් හදාගන්න විදිය ගැන තමයි අද වීඩියෝ එකකින් කියලා දෙන්න යන්නේ. දැන් අපි යමු වීඩියෝ එකට. හොඳයි ඉතින් අපිට මේ වැඩේට ඕන කරන IrFZ44n කියන මෙන්න මේ MOSFET එක. ඒ වගේම මම මේ ස්විච් එකෙන් දාලවන්න යන්නේ මෙන්න මේ වගේ 12 volt LED පටියක්. ඉතින් මම මෙන්න මේ විදිහේ 12 volt LED පටියක් ගන්නවා. ඔයාලට අවශ්‍ය නම් වෝල්ට් 3 LED බල්බ් එකක් වගේ ගන්න පුළුවන්. එතකොට ඔයාලට සප්ලයි එක ගන්න ඕන වෝල්ට් 3ක සප්ලයි එකක්. ඉතින් මම මෙන්න මේ LED පටිය ගත්ත නිසා මම ඒකට පාවිච්චි කරනවා 12 volt සප්ලයි එක. හොඳයි ඉතින් අපි බලමු මේ සර්කිට් එකේ වයර් ටික පාස් කරන්න තියෙන්නේ කොහොමද කියලා. හොඳයි ඉතින් මුලින්ම මම පාවිච්චි කරන සප්ලයි එකේ රින වයර් එක මෙන්න මේ පින් එකට මුලින්ම පාස් ගන්නවා. ඉතින් මෙන්න මේ තියෙන්නේ මගේ පවර් බැක් එකේ වයර් දෙක. ඉතින් මේ වයර් දෙකෙන් මෙන්න මේ රින වයර් එක මම මේ විදියට පාස් ගන්නවා. හොඳයි ඉතින් මෙන්න මේ විදියට මම රින වයර් එක පාස් ගත්තා. හොඳයි ඊළඟට මෙන්න මේ LED පටියේ රින වයර් එක මෙන්න මේ MOSFET එකේ මැද තියෙන පින් එකට පාස් ගන්න ඕන. ඉතින් මම මෙන්න මේකේ රින වයර් එක ඒ විදිහට පාස් කරනවා. හොඳයි ඔයාලට පැහැදිලිව පේනවා ඇති පාස් කරගෙන තියෙන විදිය. හොඳයි ඊළඟට අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ අපේ LED පටියේ ධන වයර් එක සහ අපේ සප්ලයි එකේ ධන වයර් එක එකට පාස් ගන්න ඕන. ඉතින් මම මෙන්න මේ විදිහට ඒ වයර් දෙකත් පාස් කරනවා. හොඳයි ඉතින් මෙන්න මේ විදිහට තමයි වයර් ටික පාස් ගන්න තියෙන්නේ. ඔයාලට පේනවා ඇති ඊටාම සරල දෙයක් තමයි කරන්න තියෙන්නේ. ඉතින් මම මෙතනදී 12 volt LED පටිය නිසා තමයි 12 volt සප්ලයි එකක් පාවිච්චි කරේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා පාවිච්චි කරන බල්බ් එකේ වෝල්ටේජ් එකට හරියන්න සප්ලයි එක පාවිච්චි කරන්න පුළුවන්. හොඳයි ඉතින් අපි බලමු මේ සර්කිට් එක වැඩ කරන්නේ කොහොමද කියලා. හොඳයි ඉතින් මම මේ සර්කිට් එකට සප්ලයි දීලා තින්නේ. ඊළඟට අපි බලමු මේ සර්කිට් එක කොහොමද වැඩ කරන්නේ කියලා. හොඳයි ඉතින් ඔයාලා මේ වීඩියෝ එකෙන් MOSFET එකක් පාවිච්චි කරලා ටච් ස්විච් එකක් හදන හැටි සරල සර්කිට් එකක් හදන හැටි ඉගෙන ගත්තා. හොඳයි ඉතින් ඔයාලට හිතනවා නම් මේ වීඩියෝ එක හොඳයි කියලා ලයික් කරන්න කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සුබ දවසක්.